Styles with DJ Ara and Basbara. Boy. Hey boy, you're the hunk with the trunk, packing in a fully loaded funky junk. Hey boy, with the brand that's not vibes, you tell me sinful, beautiful life. Boy. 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 හරිද? ආ දෙන්න. තාත්තට බැරි නම් ඕන එකෙකුට දෙන්න. Boy. කවුද යකෝ කතා කරන්නේ? මගේ තමයි පයින්නවා හරිද? Boy. Boy. කවුද කතා කරන්නේ කියන ඉස්සෙල්ලා? හොඳින් අහන්න. මමත් හොඳින් නෑ නෑ හොඳින්. යාළුවට දෙනවද නැද්ද? Boy. නම්බර් එක කොහෙන්ද හම්බුනේ කියන්නකෝ? යාළුවනේ දුන්නේ. නැත්තම් කොහෙද මට නම්බර් දෙන්න? පිටිපස්සට. Boy. කවුද කතා කරන්නේ කියනවා? 1 2 3 4 ඔළුව ටොක්කක් වෙන්න කියලා යාළුවට දෙන්න. කවුද කතා කරන්නේ කියලා කියනවා කන්න නැතුව මම හොඳ මිනිහෙක් නෙමෙයි. මම හොඳ මිනිහෙක් නෙමෙයි හරිද? අටද ඔයා මොන මිනිහද එහෙනම්? Boy. තමුසේ දෙමළ නේද? Boy. ඊයන් ඔයා මොනවාද එහෙම කියන්නේ? මං කවුද දෙමළ? මම සිංහල. අනේ මේ කතා කරන විදියෙන් තේරෙනවා. කන බලා ගන්න නැතුව තියන්න හරිද? අය නෑ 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 අපි සිංහල ඉගෙන ගන්නෙ. Boy. Boy. නම්බරේ කාගේ නමට තියෙන්නේ කියලා මං හොයාගෙන හරිද? පොලිසියත් එක්ක ඇවිල්ලා ඔයාට කතා කරන්නම් හරිද? මාව එක්ක යනවද? හරි ඔයා ඉන්නකෝ නම්බරේ මං කාගේද කියලා හොයාගන්නම්. හරිද? බය වෙන්න එපා. මං හොයාගන්න බෑ කියලා තියෙන්නේ ඩයලොග් එකට කිව්වම මට හොයාගන්න පුළුවන් නම්බරේ. කිසිම අවුලක් නැතුව. තැනක් කිව්වොත් එන්න පුළුවන්. Boy. ඔයා මං කවුද කතා? ඔයා මං එපා මාව එන්න ඕන තැනක් කියලා එනවද? ආ කියන්නකෝ. අනේ අපි බඳිමුකෝ. Boy. කවුද මේ කතා කරන්නේ? Boy. අනේ අපි බඳිමුකෝ. Boy. බඳින්න? ඉස්සර? අංජලි මම අංජලි ඔයාගේ නම මන් දන්නේ නෑ අපි දෙන්නා බඳිමු. මගේ නංගිගේ යාළුවෝ ඔක්කොමලා මගේ නම දන්නවා. තේරුණාද? ඔයා නිකන් මර්ගිය දාන්න නැතුව ඔයා කියන්නේ ඔයා කවුද කියලා හරිද? ඉතින් මම දන්නවනේ මමත් දන්නවා ඔයාගේ නම. නෑ නෑ කියනවා ඉතින් නම් පුළුවන් නම් කියනවා. Boy. අසෙන් අසෙන්. Boy. Boy. Hello. කොහෙන්ද ඔය කතා කරන්නේ? ආන්ටි මගේ යාළුවට දෙන්නකෝ. කවුද ඔයාගේ නම? අංජලි. කොහේ ඉන්න අංජලිද? කොහෙද ඉන්නේ ඔයා? ආ? ඇයි ආන්ටි මට අංජලි මම අංජලි මට කතා කරන්න ඕනේ යාළුවට. කවුද ඔයා කොයි ඉස්කෝලේද ඉගෙන ගන්නෙ? මට ඉස්කෝලේ ගොඩක් වැඩ දුන්නා මං ඒව කතා කරන්න ගත්තේ. Boy. ඉස්කෝලේ නම මොකද්ද ඔයාගේ? Boy. යාළුවට මං කතා කරන්න ආසා නිසා මං ගත්තේ අම්මි නෑ නෑ ඉතින් යාළුවා කතා කරන්නේ නෑනේ. Boy. යාළුවා නෙමෙයි ඉස්කෝලේ කොහෙද ඔයාගේ? ආන්ටි එනවා නේද යාළුවෙක් ඉස්කෝලේට? ඔයාගේ නම මොකද්ද? ඔයා කොහෙද ඉස්කෝලේ කොහෙද ඉස්කෝලේ? අංජලි මට යාළුවට කතා කරන්න ඕනේ ඕනෙමයි. ඉස්කෝලේ නම මොකද්ද? ඉස්කෝලේ නම මොකද්ද? ආන්ටි ඉස්කෝලේ වැඩ දුන්නා. Boy. ආ, ඉස්කෝලේ නම මොකද්ද ඔයාගේ? ආන්ටි මන්ට ඒක කෑම ඕනේ. ඔයාට මොලේ අමාරුවක් තියනවද? ආ? පිස්සන් කොටුවට ගෙනියන්නද? ආ? පිස්සන් කොටුවට ගෙනියන්නද මොලේ අමාරුවක් තියනවද? මම කියනවා මං බෙල්ල කඩා ගන්නවා. ආ බෙල්ල කඩාගෙන ඔතනින්ම මැරෙන්න. එතකොට මං ආන්ටි ළඟල ඔය ළඟ ඉඳන් උපදෙස් දෙන එක්කෙනා කවුද කියන්නකෝ? මගේ නංගි. නංගිට දෙන්න. නංගි දෙන්න නංගිට කතා කරන්න බෑ නංගිට තාම දතුත් නෑ. Boy. Boy. ඈ? ආන්ටි මට යාළුවට දෙන්නකෝ. කටකාපන් යාළුවා කටකාපන්. කොහෙන්ද උඹ කතා කරන්නේ? යාළුවා. ආන්ටි මං පනිනවා. පැන ගනින් බං යන්න. උඹ බලාගෙන පොලිසියට අල්ලලා දෙන්න බලාගෙන ආන්ටි කියම්ම අද නේ. අර කෝල් කරොත් එහෙම. ආන්ටි කියම්ම අද නේ හරියට. පොලිසියට දැන් කියන්නේ දැන් කවුද ඔය? ආන්ටි මං කෝල් දන්නේ? මට තැනක් කිව්වම මං එනවා ආන්ටි ළඟට කා යන්න මං පොලිසියට. කටකාපන්. ගන්න ආයේ බලාගනින්. Hello hello. Aunty මං ඇන්ටි මට කෑම ඕනේ. හලෝ අනේ මං කෑම ගෙනත් දෙන්නම්. ඇන්ටි මේ මට කිව්වා ඇන්ටිගේ පුතා බඳිනවා කියලා. ආ මං පුතා බඳිනවා කිව්වද? පුතා බඳිනවා කිව්වද? හරි හරි. ඔව්. ඒක ලෑස්ති කරන්නම් මගුල. හරිද? ඇන්ටි කොයිද ලෑස්ති කරන්නේ? ලෑස්ති කරන්නම් මං හිල්ටන් එකේ හරිද? හිල්ටන් ආ. ඒක එවන්න වෙඩින් කාඩ් එක හරිද? අයියා මාව බඳිනවා කිව්වා. අනේ මං හෙට ලෑස්ති කරන්න වෙඩින් කාඩ් ඔක්කොම ඇඳලා. අනේ පාව සොසේජ් එකත් ඉල්ලනවානේ. අයියා මාව බඳිනවා කිව්වා නේද? කවුද අයියා? නෑ අයියා මේ අයියා. ඔය අහනවා බඳිනවද කියලා. ඒ අයියා පංචි වෙලා. ආ පංචි පංචි හරි හරි පංචි. අයියා මොකද ගෑනු වෙලා? පංචි. ඔව්. මට නංගි ඔයා ලැද්දේ ලැද්දේ වගේ දැන් ආදරේ කරන්න අයියා කැත විදියට ඇස්ලෙනවා. පංචි කැත විදියට. ඒකේ අයියා මට ප්‍රොපෝසල් එකක් අයියා හරි කැත අයියා කෙනෙක්. කවුද ඔයා කියන්නකො ඉස්සෙල්ලා කවුද කියලා? මට අයියා ඔයා මා බඳිනවා කියලානේ මං හෙට ලෑස්ති වෙලා අම්මා එක්ක එන්න. ලොකු පොල්ලකුත් අරන් එනවා. අම්මා කවුද කියන්නේ ඔයා කවුද කියන්නේ ඔයාට එහා පැත්තේ ඉඳන් උපදෙස් දෙන්නේ කවුද කියන්නේ? ඔයාගේ කෙල්ල. කවුද මේ උපදෙස් දෙන්නේ කවුද කියනවා? අංජලි අංජලි. ආ උපදෙස් දෙන්නේ එහා පැත්තේ ඉඳන් අංජලි. එතකොට ඔයා කවුද? මම අංජලිගේ නංගි අක්කා අයියා අම්මා තාත්තා ඔක්කොම. ආ ඔක්කොම. හරි. හැලෝ. අනේ චූටි ඔයාද? මගේ මුළු නම කියන්න මං චූටි නේ. මං ඔයාට ගොඩක් නම් වලින් කතා කරන්න කැමති. නෑ මගේ ඇත්ත නම කියන්නකෝ. අක්ෂය කුමාර්. ඈ? අක්ෂය කුමාර්. එන්න මගේ නම අක්ෂය කුමාර්. දැන් වෙන නම. ජුකි සෝනා. ඈ? ජුකි සෝනා. නෑ නෑ මගේ ඇත්ත නම කියන්න. අක්ෂය කුමාර් තමයි ඔයාගේ ඇත්ත නම. ඇත්ත නම කියන්න. ඔයාට වන් ෂොට්ද? වන් ෂොට් වෙන්න පුළුවන් ඇත්ත නම කියන්නකෝ මගේ. ඔයා තියෙන ලස්සන වොයිස් එකක් අනේ. වොයිස් එක නෙමෙයි මේ අපරාධ බිල ඔයා කියනවා නේද? නැත්තම් ඔයා තුරුමුල්ලේ පත්මද? මේ ඔයාගේ බිල අපරාධ යනවා නේද? ඔයාට කමක් නෑ මගේ ලව් එක මේ පෙබළවැලි දාට ළඟයි. වලන්ෂයින්. હેલો. නැන්දි අතන ඉන්නවද? હેલો. කොල්ලා. මීකිරියා. චූටම්මා. X-Files with DJ Ara and Basbara. Hey boy, you're the hunk with the trunk, packing in a funny loaded funky junk. Hey boy, with the brand that's not pies, you tell me sinful, beautiful lies. I've been looking for a boy, जिसे देख के दिन से काली।